හොඳයි අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ thumbnail එකේ දාලා තිබ්බා වගේම අදත් මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ අපිට මුදල් උපය ගන්න පුළුවන් හොඳම අවස්ථාවක් ගැන යාළුවනේ. ඉතින් කිසිම කෙනෙක් මේකත් මිස් කරගන්න එපා. අනිවාර්යෙන් මේක complete කරගන්න. එතකොට යාළුවනේ ඔයාලව දැනුවත් කිරීම කීපයක් කරන්න තියෙනවා. ඉතින් වීඩියෝ skip කරන්න නැතුව බලන්න මේක අනිවාර්යෙන් ගොඩක් වැදගත් වෙයි. ඒ තමයි ඊයේ Binance Learn and Earn Airdrop එක පැවැත්වුණා. ඉතින් ඒකෙදි ප්‍රශ්න ඇතුළුනේ කිසිම කෙනෙක්ට රිවෝඩ් ඇවිල්ලා නැහැ. මට කවුරුත් දැම්මෙත් නැහැ. මං හැමතැනම වගේ හොයලා බැලුවා කිසිම කෙනෙක්ට මේ රිවෝඩ් ඇවිල්ලා තිබ්බේ නැහැ. ඒකට හේතුවක් නම් තාම දන්නේ නැහැ. හරිද? දැන් වෙනදාට මමත් මේ Binance Learn and Earn එක දැන් 5-6 පාරක් කරලා තියෙනවා. එතකොට ඒ වගේ රිවෝඩ්ස් පැය දෙකක් ඇතුළත හැමදාම රිවෝඩ් සෙන්ටර් එකට ආවා. ඉතින් මේ පාර ආවේ නැහැ. ඒකට හේතුව මොකක්ද කියන්න හරියටම මම දන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම එයි කියලා විශ්වාසයෙන් ඉන්නවා. මොකද මේ Binance එකෙන් එහෙම කවදාවත් කරලා නැහැ. හරිද? එයාලා දෙනවා කිව්වොත් අනිවාර්යයෙන්ම දෙනවාම තමයි. ඉතින් අපි බලාගෙන ඉමු මොකද්ද වෙන්නේ කියලා. ඒ වගේම අනිත් විශේෂම කාරණය තමයි යාළුවනේ මම කලින් වීඩියෝ එකේදී ඔයාලට කිව්වා මෙන්න මේක. මෙන්න මේ BUSD 10 සීන් එක. මෙන්න මේකේ ගත්තොත් එහෙම ඒකෙදි මගේ අතින් වැරද්දක් වුණා. ඉතින් ඒකට සමා වෙන්න ඕනේ. ඒ තමයි මෙන්න මෙතනදී දාලා තිනවා මේක මම දැක්කේ නෑ guys. මොකද කලින් මේ වගේම ආවනේ අපිට මේ auto investment plan එක. ඒකට කිසි ප්‍රශ්නයක් නෑ. හරිද? ඒකේ අනිවාර්යයෙන්ම reward එක හම්බ වෙනවා. ඒකේ ඩොලර් 20ක් දැම්මොත් අපිට තව ඩොලර් 20ක් දෙනවා කියලා තිබ්බේ. ඒක අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. හරිද? ඒකේ මේ වගේ announcement එකක් තිබ්බේ නෑ. එතකොට ඒකෙදි කට්ටිය ඇහුවා කවද්ද හම්බෙන්නේ? මම මේ වීඩියෝ එක දැම්මේ මැයි 25 වෙනිදානේ. එතකොට මැයි 25 කියන්නේ ඒක ඉවර වෙද්දී එතන ඉඳන් දවස් 20ක් ඉවෙන්ට් එක දවස් ඒ වගේ දවස් 20ක් ඉවෙන්ට් එක ඉවර වෙද්දී එතකොට ජූනි 15 වගේ එනවනේ. එතකොට ඉවර වෙච්ච දවසේ ඉඳන් සති දෙකකට පස්සේනේ මේක හම්බ වෙනවා කියලා තිබ්බේ. ඒ කියන්නේ එතකොට ජූනි 22යි. එතකොට ජූලි වගේ තමයි අපිට මේකේ රිවෝඩ් එක. කියන්නේ අර ඩොලර් 20 ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. නමුත් මේකෙදි මෙන්න මේ ඩොලර් 10 සීන් එක ගත්තොත් එහෙම මෙතන ලියලා තියෙනවා this is a general announcement product and services referred to here may not be available in your region කියලා දාලා තිනවා. ඒ කියන්නේ අපේ region එකේ නෑ කියලා සීන් එකක් තමයි මෙතන තියෙන්නේ. එතකොට මේකෙදි ඔයාලට කිසිම මේ පාඩුවක් කරන්න මම වෙන්නේ නැහැ. මොකද මම පෙරේදන වීඩියෝ එක දැම්මේ. හරිද? ඔයාලා දැනට මේකට මේ ජොයින් වෙලා ඉන්නවා නම් ඔයා මෙතනින් බෑක් වෙලා හරිද? බෑක් වෙන්න එපා. මෙතනටම ඇවිල්ලා මෙන්න මෙතන පහළට ඇවිල්ලා මෙතන තියෙනවා auto investment daily plan කියලා. මෙන්න මේක උඩ ක්ලික් එකක් දෙන්න. හරිද? ඊට පස්සේ මෙතන පල්ලයට ආවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන ඔයාලට පේනවා ඇති මේ මම දැන් ඔයාලට මේක පෙන්වන්න ඕනින්ද එකක් මේ plan එක buy කරලා පෙන්නුවේ. හරිද? මෙන්න මෙතන මේක ඕෆ් කරන්න. මෙන්න මෙතන මේක ඕෆ් කරපු හැටිය use auto investment plan කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන I understand කියන උඩ ක්ලික් එකක් දෙන්න. හරිද? right ඊට පස්සේ මෙන්න මෙතන මේ earn කියලා තියෙන්නේ. earn කියන එකට යන්න. earn කියන එකට ගිහිල්ලා මෙතන යටට ආවට පස්සේ මෙතන තියෙයි auto invest කියලා. auto investment කියන එකට ගියාට පස්සේ මෙතනදී පෙන්නයි ඔය කියන්නේ දවසක් හරි තිබ්බනම් මේකේ auto investment එකේ මේ වාගේ මොකද්ද මේ එක plan එක තිබ්බනම් ඔයාලට මෙතනින් ඔයා දාපු ටික redeem කරගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි ඊයේ දැම්මනම් දවසක් ඉන්ටර්නෙට්නේ මම දාන්න කිව්වේ. එතකොට ඒ ටික මෙතනින් redeem කරගන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාගේ funding wallet එකට මේක දාපු ටික මේ වෙලෙම එනවා. හරිද? ඒක කිසි අවුලක් වෙන්නේ නැහැ. ඉතින් එහෙම මොකක් හරි අවුලක් තියෙනවා නම් මට මැසේජ් එකක් දාන්න. මම එතකොට කියන්නම් කොහොමද කරගන්නේ කියලා. හරිද? right ඉතින් ඒකට සමා වෙන්න යාළුවනේ. මේකේදී ඔයාලට කිසිම පාඩුවක් වුණේ නැහැ. හරිද? අර කලින් කිව්ව විදිහට auto investment දවස් 20 දාපු කට්ටියට සමහරක් වෙලාවට එයාලට අර Bitcoin එක වැටිච්ච හින්දා ඩොලර් 2-3ක් lost එකක් ඇති. හරිද? ඒක lost වුණාට අවුලක් නැහැ. ඩොලර් 20ක්ම ඒකට හම්බ වෙනවා. හරිද? ඒක අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඉතින් ඒක ඔළුවේ තියාගන්න. right. එහෙනම් යමු අද අපේ මොකද්ද සීන් එක කියලා බලන්න. හොඳයි. මෙන්න මේ තියෙන්නේ rune in million campaign. මේකෙදි ඩොලර් ලක්ෂයක් ලබා දෙනවා කියලා මෙයාලා දාලා දිනවා. ඉතින් මේකෙදි අපි හැමෝටම ඩොලර් 10ක මුදල් ප්‍රමාණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් මේක කරගන්නේ කොහොමද කියලා තමයි අද දැන් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියන්න ලෑස්ති වෙන්නේ. හරිද?
right මෙන්න මේක තමයි ආටිකල් එක හරිද welcome to the community sign up complete KYC and share ලක්ෂයක් ඩොලර් in rune coin එක මම හිතන්නේ මේකේ pronounce කරන්න එහෙමයි හරිද හරි මේකෙදි කියලා තියෙනවා register for a Binance account via this link during the promotion period and you will receive a gift a guaranteed share ලක්ෂයක් dollar rune eligible user should be complete KYC before 2022 to claim the gift. The welcome gifts are limited in quantity and will be distributed on a first come first save. ඒ කියන්නේ ඉස්සල්ලාම මේකට එන කට්ටියට තමයි මේකෙදි මේ rewards ලබා දෙනවා කියලා මෙයාලා දාලා තියෙන්නේ. හරිද? ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම මේකෙදි 12000 ගානකට තමයි අවස්ථාව තියෙන්නේ. ඩොලර් 10නේ ලබා දෙන්නේ. එතකොට 12000 ගානකට තමයි මෙයාලා ලබා දෙනවා කියලා තියෙන්නේ මේක. එතකොට මේකෙදි මේක ලැබෙන්නේ අලුතෙන්ම Binance එකට රෙජිස්ටර් වෙන කට්ටියට. ඒ කියන්නේ අලුතෙන්ම Binance එක රෙජිස්ටර් වෙලා KYC කම්ප්ලීට් කරන කට්ටියට තමයි අද ඉඳන්. ඒ කියන්නේ අද ඉඳන් මේක පටන් ගත්ත වෙලේ ඉඳන් ලැබෙන්නේ. හරි ඊට පස්සේ මෙයාලා ආයෙ කියලා තියෙනවා complete KYC එහෙම තියෙනවා users can access their gift by opening the Binance app account my gifts claim your gifts read terms and conditions දැන් ඊට පස්සේ ඔයාලට ඔයාගේ gift claim කරගන්න පුළුවන්ලු account එකට ගිහිල්ලා my gifts කියලා claim කියන තැනින් මේ gift එක claim කරගැනීමේ හැකියාවක් තියෙනවා කියලා දාලා තියෙනවා. එතකොට මේකේ වැදගත්ම කාරණයක් තියෙනවා ඒ තමයි tokens redeemed from a welcome gift can only be traded and cannot be withdrawn from your account until your account completes the 50 USDT equivalent in total trading volume across the spot margin and BLVT trading pair after receiving the gift. හරිද? ඒ කියන්නේ මේකෙදි අපිට මේ හම්බෙන ඩොලර් 10 withdraw කරන්න පුළුවන් වෙන්නේ ඒකෙන් අපි ඩොලර් 50ක trading volume එකක් හැදුවොත් කියලා කියන්නේ. හරිද? ඒක spot එකේ හරි margin එකේ හරි BLVT එකේ හරි හදන්න කියලා තමයි කියන්නේ. ඒක ඇත්තටම ලොකු කාරණයක් නෙමෙයි යාළුවනේ. ඉතින් මේ trading volume එක ඩොලර් 50ක් හදනවා කියලා කියන්නේ දැන් ඔයාලට දැන් rune coin එකනේ හම්බෙන්නේ. ඒතකොට rune coin එකයි USDT pair එකයි අරගෙන පස් වතාවක් buy and sell කරන්න තියෙන්නේ. ඒ කියන්නේ අපි rune coin එකෙන් දැන් ඩොලර් 10ක් අපම ඒ ඩොලර් 10න් කෙලින්ම USDT ගන්නවා. ආයෙ USDT වලින් rune ගන්නවා. ඒ විදිහට පස් වතාවක් කරපුවම ඩොලර් 50 හැදෙනවා. හරිද? ඒ විදිහට තමයි මේකේ trade volume එක හදන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට කරලා ඔයාලට මේකෙදි හම්බෙන gift එක ගන්න පුළුවන් කියලා තියෙනවා. එතකොට the gift will be automatically unlocked on the next day 7 am කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ මේක complete කරාට පස්සේ ඊළඟ දවසේ 7 am එකෙන් UTC time එකෙන් 7 am කියන්නේ ලංකාවේ වෙලාවෙන් 12 මාට විතර මේක අන්ලොක් වෙනවා කියලා මෙයාලා දාලා තියෙනවා. ඉතින් යාළුවනේ ඒ ටික තමයි මට කියන්න අවශ්‍ය වුණේ ඔයාලට. ඉතින් මේ විදිහට තමයි ඔයාලට මේකෙදි මේ gift එක ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ ඩොලර් 10ක්. ඉතින් අලුතෙන් එන users-ලාට මේක අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන්. හරිද? මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලේ නම්බර් එක දාලා තියන්න. ඔයාලා ඒකට මැසේජ් එකක් දාලා අහන්න. එතකොට මම කියලා දෙන්නම් ඔය ට්‍රේඩින් අනම්මනම් මේ ට්‍රේඩින් කියන්නේ මේ ට්‍රේඩ් වොලියම් එකේම හදාගන්න තේරෙන්නේ නැත්නම් ඒවා මම කියලා දෙන්නම්. හරිද? ඊට පස්සේ ආයෙ ඔයාලට මෙතන උඩම තියෙන පේනවා ඇති register for a Binance account via this link කියලා තියෙන්නේ. මෙන්න මෙතන මේ link කියන උඩ ක්ලික් කරාට පස්සේ ඊට පස්සේ මෙන්න මෙතනට ඇවිල්ලා ඔයාලට පේනවා ඇති මේ වෙද්දි මේකේ තියෙනවා unclaimed. ඒ කියන්නේ 12360න් මේ වෙද්දි තාම 5758ක් විතරයි තියෙන්නේ. එතකොට සාමාන්‍ය 6000ක් විතර මේ වෙද්දිත් ඉවර වෙලා තියෙනවා. ඉතින් ඔයාලා ඉක්මන් කරොත් ඔයාලට පුළුවන් මේකෙදි මේ reward එක ලබා ගන්න. මෙතනදී ඔයා ගිහින් බලන්න තව chances තියෙනවද කියලා. KYC එක ඉක්මනටම complete වෙනවා. මේක එච්චර ලොකු වෙලාවක් යන්නේ නැහැ. එතකොට ඊට පස්සේ ඔයා මෙතනට දෙන්න ඕනේ ඔයාගේ KYC complete කරගන්න දුන්න phone number එක හරි එහෙම නැත්නම් මෙතන use email කියලා තියෙනවා. මෙතන මේක දීලා ඔයාගේ email එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාගේ country එකත් select කරන්න තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ විදිහේ country එක select කරලා ඔයාගේ phone number එක දීලා email address එක හරි මොකක් හරි දීලා verification code එක send කියලා දෙන්න. හරිද?
sorry මේ වෙරිෆිකේෂන් කෝඩ් එකක් එයි. ඒක සෙන්ඩ් කරලා මෙතන open gift now කියන එක උඩ ක්ලික් එකක් දෙන්න. එතකොට ඔයාට gift එකක් ඇවිල්ලා තියෙනවා නම් ඔයාට ලැබෙයි. හරිද? ඉතින් ඒ විදිහට තමයි මේකෙදි වැඩ කරගෙන යන්න තියෙන්නේ. right. ඉතින් ඒ ටික තමයි යාළුවනේ මට මේ වීඩියෝ එකේදී කියන්න අවශ්‍ය වුණේ. ඉතින් ඔයාලා අර මං කලින් විදියට කිව්ව විදියට මොකක් හරි ඔටෝ ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එක බයි කරලා තියෙනවා නම් අනිවාර්යයෙන් මේක ඔෆ් කරගන්න. ඒක මේ බයි වෙලා තිබිලා කියලා ඔයාට පාඩුවක් වෙන්නේ නැහැ. පාඩුවක් ඒක නිසා මේ ඒක කරගන්න මේකත් අනිවාර්යයෙන්ම කරගන්න. Binance එකේ learn and earn airdrop එකේ reward එක ආවොත් අනිවාර්යයෙන්ම මම කමෙන්ට් පෝස්ට් එකක් දාන්න. right ඉතින් ඒ ටික තමයි මේ යාළුවනේ මේ වීඩියෝ එකෙන් කියන්න අවශ්‍යනේ. ඉතින් දිගටම මගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න සුබ දවසක්.